ඔයාලා එකතු වෙලා ඉන්නේ දෙවෙනි එපිසෝඩ් එකත් එක්ක. අද අපි කතා කරන්න යන්නේ Next.js වල layout එකෙන් ලින්ක් කරන්න කොහොමද කියලා, pages ලින්ක් කරන්න කොහොමද කියලා. ඕකේ. අපි යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලා මම මේ layout page එකට ගන්නවා. ඔයාලට පේනවා ඇති මේ layout page එකේ අපි උඩටම යමුකෝ. උඩටම ගියාම මෙතන අපේ global CSS ටික import කරන් තියෙන එකක්. ඊට පස්සේ මෙතන fonts වර්ග ටිකක් තියෙනවා. මෙතන fonts ටිකක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති meta data ටික තියෙනවා. හරිද? ඔයාලා දන්නවා ඉතින් Next.js use කරන්නේ server side render වෙන්න. එතකොට අපිට meta tags ඕන වෙනවා. මොකද එතකොට SEO process එකට, ඒ කියන්නේ SEO කියන්නේ search engine optimization. ඒ කියන්නේ මම search කරා මේකේ page එකේ තියෙන ඒවා and title descriptions ඒ වගේ tags ටික. ඒ වගේ ටික තමයි මෙතනින් apply වෙන්නේ. මේ meta tags කියන එක අපිට override කරන්න පුළුවන් each page එකේ. ඒ කියන්නේ මේ ටික global, ඒ කියන්නේ මේ ටික කොහොමත් apply වෙනවා. but ඔයාලට override කරන්න ඕන නම් ඒක override කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි මේ component එක ඇතුළට ගියොත් මම ටිකක් පේන zoom කරන්න. මේ component එක ඇතුළට ගියොත් ඔයාලට පේනවා ඇති HTML tag එකක් තියෙනවා. ඊට අමතරව මේ children කියලා තියෙනවා මේ prop එකක් pass කරලා. මේ children කියන prop එකේදී අපි හදන අනිත් හැම page එකක්ම මෙන්න මේ body එක මැදට තමයි render වෙන්නේ. example එකක් ගත්තම අපේ home page එක, ඊට අමතරව දැන් මේකේ තියෙන about එක, news and news එක sub pages ඔක්කොම load වෙන්නේ මේ children කියන page එකට. හරිද? අපිට මේක test කරගන්න පුළුවන්. එතකොට අපි හිතුවත් ඇයි අපිට මේ layout එක ඕන වෙන්නේ කියන එක. ඔයාලා දන්නේ නැති සාමාන්‍ය වෙබ්සයිට් වල header එක, footer එක, site navigation වගේ දේවල් common use කරන්න. ඔයාලට මේ වගේ layout එකක් use කරන්න නැතුව ගන්නවා නම් හැම component එකකම මේක import කරගන්න වෙනවා. ඒක clean way එකක් නෙමෙයි code කරද්දී. හරිද? අපිට dry code එකක් maintain කරද්දී ඒක අමාරු විදියක්. ඒක හොඳ නැති practice එකක්. ඒකින්ද අපිට පුළුවන් මේ layout එකට එකපාරම මේ ඒ අවශ්‍ය දේවල් මේව ගන්න. එක්සැම්පල් එකක් විදියට ඔයාලට මෙතනට header එකක් ඕන නම් අපිට පුළුවන් මෙතනට header එක load කරන්න. එතකොට හැම page එකේම header එකක් load වෙනවා. මම ඔයාලට එක්සැම්පල් එකක් විදියට අපි දැනට නිකන් div එකක් render කරලා බලමු. මම දාලා මෙතන header කියලා. ඊට පස්සේ class එකක් දාමු text right. මගේ දැන්ට මේ මම ඔයාල දන්නති ම ප්‍රජෙක්්ක පටන්ගත්දිම මේ කලින් එපිසෝඩ් එක බලන්න මං මේ ටේලින් ඉන්ස්ටෝල් කල තිබේ කැන් ටේලින් ජේස් කියන එක ඉන්ස්ටෝල් කල තිබේ. හරි ඔයාලට පේනවා ඇති දැම්ම අපි මේ හෙඩ කියන කම්පෝ නැවිගේෂන් එක නැව් කියලා ටැග් එකක් දාලා හෙඩ කියන කම්පෝනන්ට එක හැදුවට පස්සේ හෙඩ කියන එක අපි දැන් හෝම් පේජ් එක පෙන්වනවා. අපිට පස්සේ වෙන ටැබ් එකක් ඕපන් කරලා අපි බලමු අපේ about එකට ගිහිල්ලා ෆෝ එකක් URL එක හරියට ගහන්න ඕන. about එකට ගියාම ඔයාලට පේන ඇති header කියන tag එක වැටෙනවා. හැබැයි මෙතන පොඩි issue එකක් තියෙනවා header කියන්නේ යටින්. අපි බලමු මේ මොකද කියලා. about page public පොඩි මම ඒකට මේක මම පෙතන්ට about එකට දාගමු. එතකොට හරි. මේක overlap වීමක් වෙලා තියෙනවා. හිතා ගන්න බෑයි කියලා. about පොඩි අපි මේක කලර් එක වෙනස් කරලා බලමු. මේක මේ background color එකක් හින්දා මේ සමහර ඒවා අපි color එක override වෙනවා. global css foreground background root එකේ background එක body color එක background එක දැන්ට background එක අයින් කරගන්න. ඊට පස්සේ මේ පාට එක ඔයාලට අදාළ එකක් නෙමෙයි මම දැන්ට වෙනස් කරගන්න අපිට check කරගන්න. home එකට ගියොත් හරි ඊට පස්සේ අපි නැවත layout එකට ඇවිල්ලා මේක අපි දෙමු text red කියලා. හරි අපි නැත්නම් මේක p tag එක පටන් ගමු. වැඩි ඉවරයි. text red 500 හරි මෙතන text එක දානවා. අපේ navigation එකේ වදින්න nav cannot be child of html. sorry මට වැරදුනා. sorry අපේ nav tag එක එන්න ඕනේ මේක ඇතුළට. HTML එකේ body එක ඇතුලේ තමයි nav tag එක තියෙන්නේ. එතන මට වැරදිලා තිබ්බා. හරි දැන් ඔයාලට පේනවා ඇති header එකේ අපි header කියන component එක මෙතන විතරයි call කරේ. කියන අපේ main layout කියන file එකේ ඒ වුණාට මෙතන අපේ home එකේ and then about එකේ pages දෙකේම තියෙනවා. හරි ඊළඟට අපි බලමු අපි කොහොමද link එකක් call කරගන්න කියලා. link එකක් කියන්නේ
වල පේජ් නවිගේෂන් සන්න නිගැන බව් එක කලික් කරාම මෙනුව එක කලික් කරාම එය අදාළ පේජ්ජකට මූවෙන්න ඕන. හරි අපි ඉස්සල්ලාම ඔකට ලින්කන් අපි නෝමල් ලින්කක් විදිහට ගියොත් මේ HTML ලින්කයක් විදිහට ගිහිල්ලා මෙතන href එක දුන්නොත් අපි href එක දුන්නොත් dash about කියලා මේක අපි වෙනස් කරගමු about okay ඊට පස්සේ තව රේකක් පෙන්වනවා. මොකද්ද මේ රේක? ඔයාලා පේනවා මේ කන්ටෙන්ට් එක නැතුණ අපි ලින්ක් එක දුන්නට පස්සේ HTML වල ඊට පස්සේ අපි රේක බලමු. ගෙස් ගන්න පුළුවන්ද රේක? රේක තමයි මේක අපි අතල්ලා දැම්මත් මේ නැව් කම්පෝනන්ට් එක. එහෙම නැත්නම් මේ ලින්ක් කියන කම්පෝනන්ට් එකක් යූස් වෙන්නේ Next.js වල. Next.js වල යූස් වෙන්නේ ලින්ක් එකම තමයි. බට් අපේ ලින්ක් කියන එක ඉම්පෝර්ට් කරගන්න ඕන නෙක්ස්ට් ලින්ක් එකේ. හරිද? නෙක්ස්ට් ලින්ක් වල ඒවා විතරයි අපි නැව් එකේදී යූස් කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති දැන් මේ හෝම් එකට ගියත් දැන් තියෙනවා. දැන් මම ඉන්නේ හෝම් පේජ් එකේ. ඊට පස්සේ මම දැන් මේ ෆෝල්ඩර් ස්ට්‍රක්චර් එක ක්ලෝස් කරලා දානවා. හරි. ඔයාලට පේනවා ඇති මේ නැව් කියලා ටැග් එකක් තියෙනවා. ඊට අමතරව ලින්ක් කියලා about එක තියෙනවා. ඊට පස්සේ අපි මෙතන හෝම් එක තියෙනවා. හෝම් එක URL එක මෙතන හෝම්. හරි. අපි පොඩ්ඩක් ස්ටයිල්ස් ටික හදාගමු. ෆ්ලෙක්ස් එකක් විදිහට තියන්න. ඊට පස්සේ ස්පේසිං හදන්න කොහොමද ෆ්ලෙක්ස් වල? ගැප් එක 4 දැන් ඔච්චරක් ඇති. හරිද? ඊට පස්සේ දැන් අපි ඉන්නේ හෝම් එකේ. about එක ක්ලික් කරාම අපි about එකට නැවිගේට් වුණා. ඊට පස්සේ හෝම් එක ක්ලික් කරාම හෝම් එකට නැවිගේට් වුණා. Next.js ලගේ ලින්ක් පේජ් එකක් ලින්ක් කරන්නේ නැවිගේට් කරන්න තියෙන පාත් එක ඔච්චරයි. ලින්ක් මේ වගේ. ඊට අමතරව layout එක. layout එකේ තව දෙයක් කියන්න තියෙනවා. අපි මේ layout එක ගියාම ඔයාලට පුළුවන් දැන් එක්සැම්පල් එකක් විදිහට මෙහෙම layout එකක් දාන්න. මෙතන layout කියලා තව component එකක් හදන්න about එකේ. හරිද? layout. ඒ layout එකේදී tsx අපිට මේකම root layout මේකම අර ගමු බලමු මේකේ අහුලක් වෙන්න නම් ඉදියන්නේ. එතන වෙනසක් කරන්න ඕනේ එකක් තමයි මේක root layout කියලා තියෙන්නේ. හැබැයි මේක තියෙන්නේ layout කියලා. මේ ටික එහෙමමයි අපිට navigation එකක් body tag කියලා එකක් නැහැ මේක ඇත්තටම. එතනට අපිට දාන්න වෙන්නේ div එකක් කියලා. එතකොට මේ part එක ඔක්කොම clean වෙන්න ඕනේ. body එක වැඩ කරන්න ඕන බලමු. හරි ඊට පස්සේ යාලා කියන්නේ අපිට මේ ටැක්ස් ටික මේකට අවශ්‍ය වෙන්නේ. මේක ඕනේ අපිට මේකක්වත් ඕනේ නැහැ. local font දෙයක් ඕනේ. හරි. දැන් ඔයා බලන්න දැන් මෙතන අපි මේ layout එක call කරලා තියෙන්නේ මේ about කියන folder එකේ විතරයි. ඔයා හිතන්නේ මෙහෙම about කියන්නේ නැතුව ඔයා හිතන්න ඔයාගේ news වලට news pages එන්නත් අපේ about අපි හිතමු about එකේ pages ගොඩක් තියෙනවා කියලා. just හිතන විතරයි. හරි. එහෙම තියෙන practical scenarios වලදී. එතකොට ඒ වගේ pages ගොඩක් තියෙනවා නම් ඒ pages ගොඩට එහෙම නැත්නම් ඒවට common feature එකක් example එකක් විදිහට මෙහෙම ගමු. ඒ about කියන pages ඔක්කොම අපේ common header එකක් පෙන්වන්න ඕනි කියලා. එතකොට අපිට පුළුවන් අර අපි කලින් අර විදිහ call කරගත්ත එක විදිහටම common header එකක් දාන්න. හරිද? දැන් එතකොට අපි about එකට ගියොත් ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ. දැන් home එකේදී අපේ root layout එකේ තියෙන menu එක පෙන්වනවා. root layout එක තමයි මේ තියෙන්නේ. app layout එකේ තියෙන menu එක පෙන්වනවා මෙතන. හරි issue එකක් නැහැ. දෙකම වැඩ කරනවා. ඊට පස්සේ ඒත් අපිට අපි about page එක හදාගත්ත layout එක home එකේ පෙන්වන්නේ නැහැ. මොකද ඒක root layout එක නෙමෙයි. ඒ layout එක එහෙම නැත්නම් මේ හදාගත්ත layout එක අදාළ වෙන්නේ මේකට විතරයි. එතකොට අපි හිතමුකෝ about එකටයි තව ඒකට අදාළ components වලට side menu එකක් ඕනේ කියලා. එතකොට අපි කරන්න පුළුවන් අපිට මෙන්න මේ layout කියන folder එකේ මේ layout කියන file එකේ ඒ side menu එක define කරගන්න. ඔය විදිහට තමයි layouting වැඩ කරන්නේ. අපි තුන්වෙනි episode එකෙන් හම්බෙමු.